හරි. දැන් ඕගලන්ට එවලා තියෙනවා resource link එක ගත්තොත් මෙන්න මේ link එක එවලා තියෙනවා. මේ link එක ඕගොල්ලෝ අනිවාර්යෙන් save කරලා තියාගන්න. මොකද throughout the degree program විශේෂයෙන් throughout the semester you should use this link to access your resources. Okay. ඕගලන්ගේ ඔක්කොම resources මෙන්න මෙතන තමයි දාලා තියෙන්නේ. එතකොට මම නිකන් මේක ගිහිල්ලා පෙන්නුවොත් එහෙම මේක Google Drive link එකක් මේ තියෙන්නේ. එතකොට මේ link එක ඔයගොල්ලෝ paste කරලා copy paste කරගත්තොත් එහෙම web browser එකේ ඔයගලන්ට කෙලින් මේ resource location එක access කරන්න පුළුවන්. මෙන්න මේ location එක තමයි ඔයගලන්ට මම එවලා තියෙන්නේ semester 1 Google Drive share කරපු location එක. දැන් මේකේ තියෙනවා subfolders කීපයක්. එතකොට මේ තියෙන්නේ semester 1 එකේ තියෙන subjects. එතකොට semester 1 එක යටතේ ඔයගලන්ට mathematics subject එක තියෙනවා, PC applications තියෙනවා, Java එක programming කියලා තියෙන්නේ, Java subject එක තියෙනවා, information systems තියෙනවා and computer systems තියෙනවා. ඒ ටිකට තමයි folders හදලා තියෙන්නේ. ඒ වගේම තමයි ඔයගලන්ට BIT degree program එක සම්බන්ධයෙන් සියලුම විස්තර දැනගන්න අවශ්‍ය 2021 වල handbook එක තියෙනවා. එතකොට මේකේ තියෙන ඒවා තමයි හුඟක් වෙලාවට 2022 වලට අදාළ වෙන්නේ. නමුත් 2022 වලට ටිකක් updated handbook එකක් ඔයගලන්ට තව මාස කිහිපයකින් හම්බ වෙයි. නමුත් ඔයගලන්ට තියෙන structure එක, course structure එක, fees ඒ දේවල් ඔක්කොම මේ handbook එකේ තියෙනවා. ඔයගලන්ට පුළුවන් මේ PDF එක download කරලා හොඳට මේක කියවන්න. මේක සමහර දැන්ටමත් read කරලා ඇති. read කරපු නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් මේක මෙතනින් අරගෙන ඩිග්‍රී එක සම්බන්ධයෙන් තියෙන සියලුම ඉන්ෆෝමේෂන් මේකේ තියෙනවා. මේක කොළඹ කැම්පස් එකකින් දෙන book එකක්. ඔයගලගේ hand book එක. හරි. ඉතින් මේ syllabus එකේ change එකක් මොකුත් නොවුන හින්දා ඔයගලන්ට මේ hand book එකේ තියෙන දේවල් ඒ විදිහටම අදාළ වෙනවා. 2022 hand book එකවම ඒකත් read කරගන්න. හරි. එතකොට ඔයගලන්ට මේ resources ඔක්කොම access කරන්න පුළුවන්. මෙතන තියෙනවා semester 1 books කියලා. මේක ඇතුළට ගියොත් ඔයගලන්ගේ subjects 4ක books මෙතන තියෙනවා. ඒ කියන්නේ Java කියන්නේ programming 1 කියන subject එක, information systems, free and open source software කියන PC applications කියන එක and computer systems. subjects 4ෙම complete books වල PDFs ටික මෙතන තියෙනවා. ඔයගලන්ට notes එතකොට ආයෙ වෙන කොහෙන්වත් ගන්න ඕනේ නැහැ. මෙතනින් ගන්න පුළුවන් සම්පූර්ණ notes ටික. අපි ඉදිරියේදීත් update කරන notes, ඒ අලුතෙන් upload කරන notes ඔක්කොම මෙතනට තමයි දාන්නේ. හරි. එතකොට මෙතන books කියන එක යටතේ තියෙනවා. ඊට අමතරව ඒ subject wise ඔයගලන්ට ගියොත් දැන් උදාහරණයක් විදිහට මේ programming subject එකට ගියොත් එහෙම Java subject එකට ඒකට අදාළ resources මෙතන තියෙනවා. හරිද? එතකොට මේවා කොහොමද මොනවාද මේ කියලා මම පසුව explain කරන්නම්. දැනට ගත්තොත් එහෙම මේ හැම මේ කියන්නේ semester එකේ හැම subject එකකම syllabus එක තියෙනවා. දැන් මේ තියෙන්නේ අපි කතා කරන්න යන programming 1 කියන subject එකේ syllabus එක. ඒ වගේ computer systems folder එකට ගියොත් ඔයගලන්ට මේ තියෙන්නේ computer systems folder මේ subject එකේ syllabus එක. හැම subject එකකම syllabus එක ඒ folder එකට ගියපු ගමන් ඔයගලන්ට subject number එකත් එක්ක access කරන්න පුළුවන්. Okay. එතකොට හැම subject එකකම syllabus එතන තියෙනවා. ඔයගලන්ට අර දැන් අද WhatsApp එකේ යපු link එකේ තියෙනවා. ওই link එක වෙනස් වෙන්නේ නැහැ. ඒ නිසා ওই link එක කොහෙද save කරලා තියාගන්න. මේ link එකකින් ඕගලන්ට අවශ්‍ය resources ඔක්කොම access කරන්න පුළුවන්. මේකේ ලස්සනට folders හදලා ඒව ඇතුළට අපි resources දාලා තියෙනවා. ඒවා කියනවා හැමදාම. එතකොට මෙතන තමයි ඕගලන්ට අදාළ resources ටික තියෙන්නේ. Okay. හරි. දැන් අපි subjects ටික කතා කරමු. එහෙම දැන් මේ Java එහෙම නැත්නම් programming 1 subject එක, ඊළඟට computer system subject එක සහ PC applications කියන මේ subjects තුන ඔයගලන්ට teach කරන්නේ මගේ නම චතුර පල්ලියගුරු. Okay. ඊළඟට information systems කියන subject එක ඔයගලන්ට teach කරන්නේ කීර්ති කියලා සර් කෙනෙක්. ඒතකොට කීර්ති සර් අද 4:30 වගේ session එක ගනී අරන් කීර්ති සර්ගේ information system subject එකේ syllabus එක ගැන explanation එකක් කරයි. ඊළඟට mathematics subject එක කරන්නේ සඳරුවන් කියලා සර් කෙනෙක්. සඳරුවන් සර් 3:30 වගේ වෙනකොට session එකට සම්බන්ධ වෙයි. ඒතකොට සඳරුවන් සර් තමයි math subject එක කරන්නේ. ඒතකොට මම ඔයගලන්ට subjects තුනක් කරනවා. PC applications, information programming 1 and computer systems. හරි මේ subjects. එතකොට අද මම initially පටන් ගන්නවා මේ programming 1 එහෙම නැත්නම් Java කියන subject එක. එතකොට ඔයගොල්ලෝ මේ location එකට ගියොත් ඔයගලන්ට කොහොමම ඔයගලගේ computer එකෙන් මේ syllabus එක open කරගන්න පුළුවන් programming 1 වලට අදාළව. හරි. මම programming 1 syllabus එක මෙතනින් open කරනවා. ඔයගලන්ට download කරගන්න හරි නැත්නම් මෙතනම open කරනවා නම් open කරගන්න පුළුවන්.